ඔන්න නාදත් මේ කැලෑ ගමට හරිය අපූරු ලස්සන දවසක් කැලෑ ගමේ හිටියා ලස්සනම ලස්සන පිල් කලඹක් තිබුණු ලස්සනම ලස්සන මොනරේ මේ මොනරා උදේ පාන්දරින්ම අවදි වෙලා කෑම හොයමින් කැලේ මැදින් ගමන් කරමින් හිටියා මේ අන අතර මගදී මේ මොනරට ඇහෙනවා ලස්සනම ලස්සන කෝකිල නාදයක් මෙන්න මේ ලස්සන කෝකිල නාදය හුනු මොනරා හරීම ආසාවෙන් මේ නාදයට සවන් දුන්නා. ඒ වගේම මේ කෝකිල නාදය කොයිතරම් මිහිරිද කියලා කල්පනා කළා. කෝකිලයාගේ මිහිරි නාදය හුනට පස්සේ මේ මොනරා හරිම දුකින් කල්පනා කළා. මොනරා හිතුවා බලන්න කෝකිලයාගේ නාදය කොච්චරනම් ලස්සනද. ඒත් මගේ කටහඬ හරිම ගොරෝසුයි හරිම කැතයි ඒත් කෝකිලයාගේ හඬ අහන් ඉන්න හරි ආසයි ඔන්නෝම හිතලා මේ මොනරා හරිම කණගාටුවෙන් කල්පනා කළා වෙනද වගේ පිල් විදහලා ලස්සනට නැටුවෙත් නෑ මේ ගැනම කල්පනා කර කර මගේ කටහඬත් ඒ වගේ වුණා නම් කියලා හරිම දුකින් කාලය ගත කළා මොනරා හරිම දුකින් කල්පනා කර කර ඉන්නවා දවස් කිහිපයක්ම මේ අසල ගහක හිටපු පුංචි ලේනෙක් දකිනවා දවසින් දවස කාලය ගෙවිලා ගියා ඒත් මොනරට Tamanගේ හිතේ ඇති වුණු කනගාටුව නැති වුණේ නැහැ කෝකිලයා වගේ ලස්සනට සින්දු කියන්න මට තිබුණා නම් කියලා මේ මොනරා කනගාටු වුණා දවස් කිහිපයක්ම මේ මොනරගේ කනගාටු වීම දැකපු පුංචි ලේනා මේ මොනරගෙන් අහනවා එන්න මෙහෙම මොනරෝ මොනරෝ ඇයි මේ ඔයා හරිම දුකෙන් මම දැක්ක දවස් කිහිපයක්ම ඇයි මේ දුකෙන් ඉන්නේ කියන්නකෝ ලේනා ඔන්න ඔය විදියට මොනරගෙන් ඇහුවා මොනරා Tamante දුක හිතුණු කාරණේ ලේනට පැහැදිලි කරලා දුන්නා මොනර කිව්වා තමන්ගේ කටහඬ හරිම අවලස්සන බවත් කෝකිලයාගේ හඬ ඉතාමත් මිහිරි බවත් ඒ වගේ හඬක් තමන්ට නැතිවීම ගැන කනගාටු වෙනවා කියලාත් මොනර කිව්වා ලේනා පුංචි වුණාට හරිම බුද්ධිමත් හොඳට කල්පනා කරලා මොනරට මෙන්න මෙහෙම කිව්වා අයියෝ මොනරේ අලුයි එහෙම හිතන්න එපා කෝකිලයාගේ ලස්සන සින්දු මමත් අහන්න හරි ආසයි ඒත් කෝකිලයාට ලස්සන කටහඬක් තිබුණට මොනරේ යාළුවට තියෙන ලස්සන පිල් කලඹක් ඒ විතරක්ද ලස්සන්ට පිල් විඳහලා නටන්නත් පුළුවන් ඒ නිසා හැමෝම හැම දෙයකම දක්ෂ නැහැ වගේ අපිටත් අපේ ගාව තියෙන දේවල් වලින් සතුටු වෙන්න බලුවන් ඔන්න ඔය විදියට පුංචි ලේනා මේ මොනරට පැහැදිලි කරලා දුන්නා මොනරා එදායින් පස්සේ තමන්ට කෝකිලයාට වගේ ලස්සන කටහඬක් නැති වුණ එක ගැන කනගාටු වුණේ නැහැ ඒත් තමන්ට ලස්සන පිල් කලඹක් තියෙන ලස්සනට පිළිඳහා නටන්න පුළුවන් වුණ එක ගැන සතුටු වුණා ඊට පස්සේ කෝකිලයාගේ කෝල් නාදයට ලස්සනට පිල් විදහලා නටන්න මොනරට පුළුවන් වුණා